සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම මගේ Tech World Pro YouTube channel එකට. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි ඔයාලගේ desktop PC එකට අලුතෙන් SSD hard එකක් ගහලා Windows boot කරාම ඔයාගේ PC එකේ අනිත් partition නැත්තම් hard drive පෙන්වන්නේ නැති එක. ඒක ගොඩක් අයට තියෙන ගැටලුවක්. එහෙනම් අද අපි බලමු මේ error එක fix කරන්නේ කොහොමද කියලා. මේ තියෙන මගේ PC එකේ SSD එකයි mechanism hard drive දෙකයි. මම දැන් යනවා මගේ desktop එකේ my computer වලට. ඔයාලට පේනවා ඇති ඒකෙදි පෙන්වන්නේ වගේ SSD hard drive විතරයි. අනිත් mechanism hard drive දෙකම පෙන්වන්නේ නැහැ. හරි අපි බලමු මේක කොහොමද fix කරගන්නේ කියලා. මේ error එකෙන් හේතුව ඔයාලගේ RAM card වලට ඔයාගේ PC එකේ තියෙන secondary disk අඳුරගන්න බැරි වෙන එක. ඒක හරි ගස්ස ගන්න PC එකේ Windows Memory Diagnostic tool එක පාවිච්චි කරන්න පුළුවන් අපිට. ඒක කරන්නේ මෙහෙමයි. Windows icon එක click කරලා search box එකේ මේ විදිහට type කරන්න. MDSCHED මේ එන Windows Diagnostic tool එක run කරන්න. ඊට පස්සේ එන menu එකේ restart now කියන එක click කරන්න. එතකොට ඔයාගේ PC එක restart වෙනවා. ඊට පස්සේ ඔයා my computer එකට ගියහම බලා ගන්න පුළුවන් ඔයාගේ සීලම hard drive ඉස්සෙල්ලා විදියටම සාමාන්‍ය විදියටම පෙන්නනවා. ඔයාලට පේනවා PC එක restart කරාට පස්සේ error එක fix වෙලා තියෙන විදිය. මතක ඇතුව මාව subscribe කරන්න, වීඩියෝ එකට like එකකුත් දාගෙන යන්න අමතක කරන්න එපා. සියලු දෙනාටම සුබ දවසක්.